Disclaimer, this channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. ඒ මාර්කා වෙන YouTube channel එකට මම අද අවසාදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ සාමාන්‍යයෙන් ඔයා Google එකට ගියාට පස්සේ විවිධ වෙබ්සයිට් වල යන බුල විවිධ වෙබ්සයිට් වල ගිහිල්ලා ඔයා වීඩියෝස් බලන වෙන බුල ෆොටෝස් බලන වෙන බුල විවිධ දේ කරනවා. ඉතින් මේ කරද්දී ඔයා සමහරක් වෙලාවට ඔයාගේ ප්‍රයිවට් ඉන්ෆෝමේෂන්ස් මේගොල්ලන්ට දෙනවා. ඉතින් මේගොල්ලන්ට දුන්නොත් සමහරක් වෙලාවට ඒගොල්ලන්ට පුළුවන් ඔයාගේ ලොකේෂන් එක ඇක්සස් කරේ. ඔයා ඉන්න තැන කොහෙද කියලා හොයාගන්න. ඒ වගේම ඔයා කැමරා එක ඔන් කරලා ඔයා කරන්නේ මොනවද කියලා බලාගන්න. ඒ වගේම ඔයාගේ මයික්‍රෝෆෝන් එක ඔන් කරලා ඔයා කියන්නේ මොනවද කියලා බලාගන්න. මේ වෙන කට්ටියට හැකියාව තියෙනවා. ඉතින් මේක වළක්ව ගන්න විදිහ තමයි අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් පල්ලෙහාදී ලයික් බටන් එක අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. ඉතින් තාමත් ඔයා MR කාවිද YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාදී නැතුවට subscribe button එක ක්ලික් කරලා ඒක එහා පැත්තේ බෙල් එකගෙන ක්ලික් කරොත් තමයි මම වීඩියෝ දාපු ගම ඔයාගම notification එක ගන්න බලුවා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයා Google එකට යන්න. Google එකේ ගියාම බලාගන්න බුණා දකුණු පැත්තේ උඩම ඊතලයක් වගේ තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේක ඔයාගේ ෆෝනේ තියෙන පුළුවන් 33. ඔයා ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා ඊට පස්සේ බලාගන්න පුළුවන් settings කියලා option එක. ඔයා ඒක ක්ලික් කරන්න. ඉතින් දැන් බලාගන්න පුළුවන් ඔයාට advanced එකේ තියෙනවා privacy කියලා option එක. ඔයා ඒකත් ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරලා ඊට පස්සේ බලාගන්න පුළුවන් ටික පල්ලෙහාට ගියාම access payment method කියලා තියෙනවා. ඉතින් මේක දැන් මගේ ටික් එකක් දා දෙන මේක අයින් කරගන්න ඔයගේ ටික් එකක් දා දෙන මොකෝ මේක ඔයා Google එකේ හරි වෙබ්සයිට් එක ප්‍රොමෝට් කරන්න කියලා මොකක් හරි හේතුවකට payment කරලා තියෙනවා නම් තමයි මේ ටික් එක වැඩින්නේ. ඉතින් ඔයාට ඔයාගේ කාඩ්යෙන් සල්ලි වැඩිපුර යන්න පුළුවන් මේ ටික් එක දාලා තිබ්බොත් ඒකින් අනිවාර්යෙන් මේ ටික් එක අයින් කරන්න නැත්නම් ඔයාගේ කාඩ් එකේ නිකරුණේ සල්ලි නාස්ති වෙනවත් පුළුවන්. ඉතින් මේ ටික් එක අයින් කරලා පස්සේ ඔයා බැක් යන්න. कैमरा लोकेशन माइक्रोफोन नोटिफिकेशन विविध मेतन मूल्य लोकेशन अनिवार्य इन मे लोकेशन दिब ඉතින් මම දැන් මේක બ્લોක් කරගත්තින් දැන් මගේ ලොකේෂන් එක තියෙන තැන කිසි කෙනෙකුට හොයාගන්න බෑ. ඉතින් ඊට පස්සේ බෑක් යන්න ඊට පස්සේ බලන කැමරා කියලා ඔප්ෂන් එක. මේක නම් අනිවාර්යෙන්ම ඔයා මේක બ્લોක් කරන්න මොකෝ වෙන කෙනෙක්ට පුළුවන් ඔයා කැමරාවේ ඇක්සස් කරන්න. ඔයා කැමරාවේ ඇක්සස් කරොත් ඔයා කරන දේවල් මේ ඔක්කොම බලාගන්න පුළුවන්. ඉතින් එතකොට ලොකු ප්‍රශ්නයක් එනවා. ඉතින් මේක අනිවාර්යෙන් બ્લોක් කරලා ඔයා බෑක් යන්න. ඊට පස්සේ බලාගන්න පුළුවන් මයික්‍රෝෆෝන් කියලා තියෙනවා. ඉතින් මේකත් ඔයා ක්ලික් කරන්න. මේකත් ඔයා අනිවාර්යෙන් બ્લોක් කරන්න මොකෝ ඔයා කතා කරන හැම දෙයක්ම ඒගොල්ලන්ට දැනගන්න පුළුවන් මේක enable කරලා තිබ්බෝ. ඉතින් මේකත් ඔයා બ્લોක් කරලා බැක් යන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවා notifications කියලා තියෙනවා. ඉතින් මේ notifications කියන්නේ සාමාන්‍යයෙන් ඔයාට පේනවා ඔයා මොකක් හරි website එකට ගියාම පස්සෝ ඒ website එකේ ads එතකොට ඒ website එකේ මොකක් හරි දෙයක් දැම්මම ඒකත් දැම්ම කියලා වුණ විවිධ notification එනවා. ඉතින් මේක ඇත්තටම ගොඩක් කරදරයි. දැන්ටමත් ඔයාලට එනවා ඉතින් මේ වගේ විවිධ ඇඩ්ස් එතකොට මේ වගේ notifications. ඉතින් මගෙත් කලින් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ඔයා අනිවාර්යෙන් બ્લોක් කරන්න නැත්. එතකොට ඔයාට මේ notifications කිසි එකක් ඔයාගේ ෆෝන් වලට එන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයා බැක් යන්න. දැන් ඔයාලට පේනවා පල්ලෙහා ඇඩ්ස් කියලා තියෙනවා. ඉතින් මේ ඇඩ්ස් වලට ගියාට පස්සේ ඔයාට Google එකෙන් එන කිසිම ඇඩ් එකක් ඔයාලට පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට ඇඩ්ස් නැතුව ඉන්න පුළුවන්. ඉතින් මම දැන් තවත් මේක બ્લોක් කරලා තියෙන හින්දා මට ඇඩ්ස් මේක එන්නේ නැහැ. ඉතින් ඔයාලට එනව නම් අනිවාර්යෙන් මේක બ્લોක් කරගන්න. එතකොට ඔයාලට කිසිම විදිහකට ඇඩ්ස් එන්නේ නැහැ. ඉතින් අද වීඩියෝ කතා කරා Google එකේ මොන හරි වීඩියෝ බලනවා නැත්නම් මොන හරි ෆොටෝස් බලනවා මේ හැම දෙයක්ම වෙන කෙනෙක්ට ඇක්සස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ වෙන කෙනෙක්ට ඔයා කරන දේවල් බලන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම භයානක තත්ත්වයක්. මොකෝ ඔයාගේ ලොකේෂන් එක බලාගන්න පුළුවන්. ඒ කෙනාට ඔයාගේ කැමරා එක ඔන් කරලා ඔයා කරන්නේ මොනවද කියලා බලාගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මයික්‍රෝෆෝන් එක ඔන් කරලා ඔයා කියන්නේ මොනවද කියලා මේ කට්ටිය බලාගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් එහෙම වුණොත් ඇත්තටම ලොකු භයානකයි. ගොඩක් භයානකයි. ඉතින් මම අද කියලා දුන්නේ ඒ ඔක්කොම නැති කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් පල්ලෙහාට ලයික් බටන් එක අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. ඉතින් තාමත් ඔයා MR කාවින්ද YouTube channel එක subscribe කරලා නැත්තම්
පලදින තුබට සබස්ක්‍රයිබ් කරන්න ක්ලික් කරලා ඒක යහපත් තියෙන බෙල් එකන ක්ලික් කරොත් තමයි මම වීඩියෝ එක දාපු ගම ඔයාගාව නොටිෆිකේෂන් එකක් ගන්න යන පුළුවන්. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂනේ කමෙන්ට් එකක් දාලා යන්න. ඉතින් ඔයාට ටෙක් ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඉතින් ඔයා අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂනේ කමෙන්ට් එකක් දාලා මම අනිවාර්යෙන් ඒක වීඩියෝ එක ගැන බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු.